ඔයා ට්‍රේඩ් කරන ඇනලයිස් මෙතඩ් එකෙත් මෙන්න මේ වාසි තුන තියෙනවද බලන්නකෝ. මේ ටික තියෙනවා නම් ඔයා බොරුවට ලොස් වෙන්නේ නෑ. නම්බර් 3, ෆන්ඩමෙන්ටල් නිවුස් ආවා කියලා ඔයාගේ ඇනලයිස් මෙතඩ් එකට කිසිම බලපෑමක් නැත්තම් අන්න ඒක ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා පාවිච්චි කරන ගොඩක් හොඳ ඇනලයිස් මෙතඩ් එකක්. ඔයා දැකලා ඇති සමහර ලොකු ලොකු සිග්නල් ගෲප් වල ට්‍රේඩ් එකක් ලොස් වෙච්ච ගමන් මොන ලෝකෙන් හරි ෆන්ඩමෙන්ටල් එකක් ගෙනල්ලා දානවා මෙන්න මේ නිසායි අපේ ට්‍රේඩ් එක ලොස් වුනේ කියලා. ඔයා ඇනලයිස් කරන ඇනලයිස් මෙතඩ් එකත් ප්‍රොෆෙෂනල් ඇනලයිස් මෙතඩ් එකක් නම් ෆන්ඩමෙන්ටල් නිවුස් වලට ඔයාට හානියක් කරන්න කොහොමවත් බෑ. නම්බර් 2, අවුරුද්දක් අවුරුද්දක් ගානේ එන ඇල්ගොරිතම් අප්ඩේට් එකෙන් ඔයාගේ ඇනලයිස් මෙතඩ් එකට කිසිම හානියක් වෙන්නේ නැත්තම් ඔයාගේ ඇනලයිස් මෙතඩ් එකත් ප්‍රොෆෙෂනල් ඇනලයිස් මෙතඩ් එකක්. නම්බර් 1, පොඩ කල්පනා කරලා බලන්න ඔයාගේ ඇනලයිස් මෙතඩ් එකෙනුත් ඇනලයිස් කරාම පෙන්වන්නේ ප්‍රයිස් ලෙවල් එකක්ද? ඒ කිව්වේ මේ ලෙවල් එකට වැටුනම බයි කරගන්න, නැත්තම් මේ ලෙවල් එකට අප් වුණාට පස්සේ ටක් ගාලා සෙල් කරගන්න වගේද? මේක විතරක් තිබ්බා කියලා නම් මදි. ටයිම් එක ඇනලයිස් කරන්නත් ඕනේ. ඒ කියන්නේ මොන වෙලාවටද මං බයි කරන්න ඕනේ, මොන වෙලාවටද මං සෙල් කරන්න ඕනේ වගේ. මොකක්? ඔයාගේ ඇනලයිස් මෙතඩ් එකෙන් එහෙම පෙන්වන්නේ නැද්ද? How sad. එන්න මේ වාසි ඔක්කොම තියෙන ටයිම් කැල්කුලේෂන් කරලා ට්‍රේඩ් කරන්නත් පුළුවන් සුපිරිම සුපිරි ඇනලයිස් මෙතඩ් එකක් ඉගෙනගෙන ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වගේ ට්‍රේඩින් කරමුද? එහෙනම් දැම්ම එන්න අපේ WhatsApp group එකට වැඩේ කරන විදිය අපි කියලා දෙන්නම්..